හායි ගයිස්, සුබ උදෑසනක් වේවා ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා ගේදොර YouTube නාලිකාවට. මම හැමදාම මම ආසම කරන තැන තමයි මේ. මේ මගේ යසෝදරා මාතාව. බුදුන් වැඳලා මම මෙතන හැමදාම යසෝදරා මාතාවට පහනක් තියනවා. ගිලන්පස පැන් මල්, මේ නිල් කටුරුළු මල් මම අපේ ගෙදරින් කඩාගත්තේ. ආහාර තියලා වඳිනවා. මාළු තියන්නේ නෑනේ ඉතින් කොහොමත්. මේක තමයි ඉතින් අපේ ගෙදර මං ආසම තැන. ඔයාලා බලා ගන්න. ඉතින් මට ලයික් දාලා තිබුණා. ඔයාලට බොහොම ස්තුතියි. කියන්න හරි සතුටුයි. මං ඉස්සරහටත් වීඩියෝස් කරලා දානවා. බොහෝ දේ කරන්න බලාපොරොත්තුවෙන් ඉන්නවා. ඉස්සෙල්ල බුදුන් වැඳලා යසෝදරා මාතාවට පහන තියනවා. අපි දැන් යමු මං බුදුන් වැඳපු තැනට. ඊළඟට ඒ වීඩියෝ එක මං අප්ලෝඩ් කරන්නම්..